අයිබෝන් සියලු දෙනාට ඔයාලා එකතු වෙලා ඉන්නේ Choxy Academy YouTube channel එකකින් ගෙන අලුත්ම වීඩියෝ එකත් එක්ක. ඉතින් අද මම පළවෙනි පාරට ඔන්න කැමරාව එක ඔන් කරලා වීඩියෝ එක කරන්නේ. ඉතින් අපි හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද ගේන්න හිතුවේ. YouTube වීඩියෝ එකක ඔයාලා දන්නවා ඉස්සර like count එක වගේම dislike count එකත් මේ විදිහට වැටුණා. ඊට පස්සේ කොහොම හරි එයාලගේ අප්ඩේට් එකත් එක්ක dislike කරන්න පුළුවන් වුණාට dislike count එක අපිට බලා ගන්න බැරි වෙලා තිබුණේ. ඉතින් මේකට ඇත්තටම මේ අපිට ගොඩක් වෙලාවට dislike count එක මාක් කර වීඩියෝ එකක් බලද්දී පෙන්වන එක ගොඩක් වැදගත්. මොකද උදාහරණයක් විදිහට educational videos tutorials වගේ දේවල් බලද්දී ඒ වීඩියෝ එක හොඳද නරකද ඊට පස්සේ සමහර ෆේක් වීඩියෝස් තියෙනවා. ඉතින් ඒවා අඳුර ගන්න අපිට සමහර වෙලාවට උදව් වෙනවා dislike ප්‍රමාණය. ඉතින් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද Chrome browser එකට Firefox එකට වගේම අනිත් browser වලටත් ඒ වගේම mobile එකටත් කොහොමද අපිට dislike ප්‍රමාණය බලාගන්නේ කියලා. ඉතින් මේකට ඔයාලා මුලින්ම Google එකේ search කරන්න ඕනි return YouTube dislike කියලා. ඉතින් මේ විදිහට search කරාට පස්සේ ඔයාලට පළවෙනි search result එකෙන් බලා ගන්න පුළුවන් return YouTube dislike කියලා Google Chrome extension එකක්. ඉතින් මේකෙදී ඔයාලා මේ extension එක උඩ click කරාට පස්සේ ඔයාලට Chrome web store එකට යනවා. මම දැනටමත් extension එක install කරලා තියෙන නිසා ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අලුතෙන්ම මේක add කරගන්නවා නම් මෙතනින් add කියලා වැටෙන්නේ. ඉතින් ඔයාලට එතනින් add කරගන්න පුළුවන්. ඒ වගේම extension එක ගැන ඔයාලට මෙතනින් images බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙතනදී extension එක ගැන විස්තර බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට extension එක දාගත්තට පස්සේ මෙන්න මෙතනින් extension එකේ icon එක බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලට මේ විදිහට dislike count එකත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම ඔයාලට අනිත් browsers වලට මේ extension එක දාගන්නේ කොහොමද කියලා මම කියලා දෙන්නම්. ඔයාලා මෙන්න මෙතන icon එක උඩ click කරලා website කියන තැනට යන්න ඕනි. ඊට පස්සේ ඔයාලට මෙතනින් install දුන්නාට පස්සේ ඔයාලට කැමති browser එකක් select කරන්න පුළුවන්. ඉතින් ඔයාලට mobile එකෙන් මේ විදිහට website එකට ගියාට පස්සේ ඔයාලට කිවි browser එකටත් මෙන්න මේ extension එක දමා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් comment එකක් දාන්න. ඒ වගේම තාමත් channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරන්න. ආයි මේ වගේ වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.